රුපියල් 25000ක ඇඩ් ප්‍රොමෝෂන්ස් දිනපතා දිනා ගන්න. දැන්ම saruta.lk වෙත පිවිසෙන්න. ඉරාන ජනාධිපති ආචාර්ය ඉබ්‍රහීම් රයිසි මහතා අද පෙරවරුවේ දිවයිනට පැමිණියේ මත්තල ජාත්‍යන්තර ගුවන්තොටු පොළින්. ඉරාන ජනාධිපතිවරයා මෙරට සංචාරයට එක්වීමට පෙර පාකිස්තානයේ තෙදින සංචාරයකද නිරත වූ අතර කරච්චි ගුවන්තොටු පොළේ සිට ඉරාන රජයට අයත් ගුවන් යානයකින් ඔහු දිවයිනට පැමිණියා. ඉරාන ජනාධිපතිවරයෙකු මෙරට සංචාරයක නිරතවන්නේ වසර 16කට පසුව වීම විශේෂත්වයක්. මත්තල ගුවන්තොටු පොළේදී ඉරාන ජනාධිපතිවරයා පිළිගනු ලැබුවේ අග්‍රාමාත්‍ය දිනේෂ් ගුණවර්ධන මහතා විසින්. We thank you for visiting Sri Lanka today and establishing a hallmark of recurrent success between the two countries. Ayubovan, we welcome you, His Excellency Dr. Ibrahim Raisi. Thank you for the continued support you have provided to Sri Lanka and for being a good friend and a supportive nation during tough times not since the samvardita arunalu khara yana gamanaka yam sandhisthanayak sanidhan kirimu desa iran islam janaraje janadhipati acharya ibrahim raisi mathuthuma aitihasika mohotak sri lanka wada sanidhan karamin itama rannakuren liyena mohotak අනතුරුව ඉරාන ජනාධිපතිවරයා ඇතුළු දූත පිරිස උමා ඔය බහුකාර්ය සංවර්ධන ව්‍යාපෘතිය විවෘත කිරීමේ උත්සවයට සහභාගී වීම සඳහා පිටව ගියා. ව්‍යාපෘතිය ජනතා අයිතියට පත් කිරීමේ උත්සවය ආරම්භ කෙරුණේ ඉන් අනතුරුවයි. උමා ඔය බහුකාර්ය සංවර්ධන ව්‍යාපෘතියේ විදුලි බලාගාරය දෙරටේ ජනාධිපතිවරුන් අතින් ජනතා අයිතියට පත් කෙරුණේ මෙලෙසින්. රට බලගන්වන යෝධ ක්‍රියාන්විතය මෙලෙස ආරම්භණු වගයි. මෙගාවොට් 120ක විදුලි ධාරිතාවයක් ජාතික විදුලි පද්ධතියට එක්කිරීමේ ප්‍රධාන අරමුණ සහිතව මෙම ව්‍යාපෘතියේ ඉදිකිරීම් කටයුතු ආරම්භ කෙරුණේ 2011 වසරේදී. විදුලි බල උත්පාදනයෙන් පසු එම ජලය අලිකොට ආර ජලාශය වෙත රැගෙන යන අතර අනතුරුව හඳපානාගල හා කුඩා ඔය ජලාශ දක්වා රැගෙන යනවා. ඒ දළ වශයෙන් කුඹුරු අක්කර 15,000කට පමණ යල සහ මහකන්න දෙකේම ජලය සැපීමටයි. ඌව වෙල්ලස්ස ගොවිබිම්වලට අවශ්‍ය ජලය මෙන්ම බදුල්ල හා මොනරාගල දිස්ත්‍රික්කවල පානීය ජල අවශ්‍යතාවයද මෙම ව්‍යාපෘතිය මගින් සම්පූර්ණ කෙරෙනවා. නව ගොවිබිම් හෙක්ටයාර් 1500ක් අස්වැද්දිය හැකි නවෝදයක් නිර්මාණය වන දවසක්. බණ්ඩාරවෙල වැල්ලවාය සහ හම්බන්තොට ජනතාවගේ පානීය ජල අර්බුදයට තිත තැබීම සඳහා ජලය වෙන්කරන දිනය අදයි. එපමණක් නොව මෙගවට් 120ක අමතර විදුලි ධාරිතාවයක් මුළු රටටම උරුම කරන දිනය අදයි. තිරස් අතර පමණක් නොව සිරස් අතටද ජලය ගෙන යාමට කළුගල් විද මීටර් 618ක් පහළට විදින ලද මෙතෙක් ලෝකයේ ඉදිකරන ලද උසම විශ්මිත සිරස් ජල පීඩන කුළුණ හරහා විදුලිය ජනනය වී අපගේ ජාතික පද්ධතියට මෙම ව්‍යාපෘතිය මගින් නෙක්කිරෙනවා. අද අපිට විශේෂ දවසක්. ඉරානයේ තාක්ෂණය සමග අපි උමාය අතුගංගා මහවැලියුවට යවන්න නැතුව අතිරික්ක ජලය කිරිඳිවට ගෙනත් තිබෙනවා. ඒක කරන්න පුළුවන් උනේ ඉරානයෙන් ලබාගත් තාක්ෂණය. වියලි කලාපෙට ජලය දෙනවා කියන්නේ ඒ කලාපයේ ජීවත් වෙන එක. ගිරවාපත්වයෙන් මෙහා මාගම්පත්වයේ තියෙන නියඟය වියලි කලාපේ එයයි විතරයි දන්නේ. අපි කල්ලා තියෙන්නේ උඩවලවේ දැන් තියෙන බහුකාර්ය ක්‍රමයේ ගෙනල්ලා තියෙනවා කිරිඳිවට. මේ ව්‍යාපාරය නිසා, මේ තාක්ෂණය නිසා හෙක්ටයා 6000ක් හොඳට වගා කරන්න පුළුවන්. දැන් උඩවලවේ කියන්නේ මං හිතන්නේ ලංකාවේ වැඩිම වී නිෂ්පාදනය කරන ප්‍රදේශේ. දැන් අපි බලාපොරොත්තු වෙනවා ඒ වගේම මේ ප්‍රදේශෙත් ඒක කරන්න පුළුවන් වෙයි කියලා. දෙවනුව අපේ බලශක්ති අමාත්‍යතුමාටයි මුදල් අමාත්‍යාංශයටයි විශාල සහනයක්. තව මෙගාවොට් 120ක් ජල විදුලි බලය ලැබෙනවා. ඒ නිසා මිල වැඩි කරනවද අඩු කරනවද කියන ප්‍රශ්නේ නැහැ. මං හිතන්නේ ඊළඟ මාස කීපේ කිසිම ප්‍රශ්නයක් නැතුව ඒ වැඩ කටයුතු ගෙනියන්න පුළුවන්. දියුණු වෙන රටවල් හැටියට ඉරානයේ යපයි. දකුණු ලෝකයේ කොටසක් හැටියට එකතු වෙලා මේ වැඩ කටයුතු කරේ. ඒ නිසා ඉරානයේ සමග අපි ඉදිරියට යමු කියලා මම ප්‍රකාශ කරමින් මගේ ආරාධනය පිළිගන මෙහාට පැමිණි ජනාධිපති රයිසි මෛතුමාට ස්තුති කරමින්. අල්හම්දුලිල්ලාහි රබ්බිල් ආලමීන්. අපගේ මිත්‍ර රටක් වන ශ්‍රී ලංකාවට පැමිණීමට ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහතා ලබා දුන් ආරාධනයට බෙහෙවින් ස්තුතියි. මෙය අපගේ රටවල් දෙකේ සම්බන්ධ
සම්බන්ධතාවය ශක්තිමත් කරන සහ දෙරටේ මිත්‍රත්වයේ සංකේතයක්. සමහර පිරිස් ඉරානයේ සංවර්ධනයට කැමති නැහැ. නමුත් ඉරාන ජාතිකයන් සියලු බාධක අභිබවා ඉදිරියට එනවා. පසුගිය වසර 45ක කාලය තුළ ඉරානය ශ්‍රී ලංකාවට සහය දුන්නා වගේම ශ්‍රී ලංකාවේ අනාගත ව්‍යාපෘතිවලටත් තාක්ෂණික සහ ඉංජිනේරු දැනුම තුළින් ශ්‍රී ලංකාව සමග අත්වල් බැඳගන්න අපි සූදානම්. අපට අපගේ රටවල් දෙකේම දීප්තිමත් අනාගතයක් හදන්න පුළුවන්. ශ්‍රී ලංකාවේ සිටින සියලුම ආගමිකයන්ට මම කියන්න කැමති ශ්‍රී ලංකා වාසීන්ගේ සුබසිද්ධිය යනු ඉරාන ජනතාවගේත් සුබසිද්ධියයි. ඉරානයේ දිගුකල් වැජබේවා. ශ්‍රී ලංකාව දිගුකල් වැජබේවා. Zindabad Iran, Zindabad Sri Lanka.